Good morning. මේ සතියේ ගන්න පුළුවන් පැළ මොනවද කියලා බලන්නයි යන්නේ. ඔයාලට මේ සතියේ ගන්න පුළුවන් වැලිස්නේරියා කර්ල් එක තියෙනවා, ස්පිරාලිස් තියෙනවා, වැලිස්නේරියා නානා එක තියෙනවා. මේ 120 ඉඳන් ඔයාලට ගන්න පුළුවන්. ඊළඟට ස්ටෙම් ප්ලාන්ට්ස් වලට රොටාලා වලිචි, මියුරිෆිලියම් රෙඩ්, රොටාලා ග්‍රීන්, ලුඩ්විගා රූබින් තියෙනවා. මේ ඕනම බංච් එකක් රුපියල් 80. ඊළඟට කාපට් ප්ලාන්ට් තියෙනවා. හෙයාර් ග්‍රාස් එක 250යි. වින්ඩලෝ ෆර්නුයි ජාවා නැරෝ ලීෆ් එකයි තියෙනවා. ඒකෙත් පොට්ස් තියෙන්නේ. ඊළඟට ගන්න පුළුවන් ලුඩ්විගා ග්ලැන්ඩුලෝසා තියෙනවා. පොලිස්පර්ම තියෙනවා. රයිනෙකි තියෙනවා. පොගොස්ටමන් ස්ටෙලාටස් තියෙනවා. මේවත් ඕනම බංච් එකක් ඔයගොල්ලන්ට රුපියල් 80කට ගන්න පුළුවන් මේ දවස් දෙකේ. ඊළඟට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ටයිගර් ලෝටස් තියෙනවා. ගොඩ දවසකින් තමයි ඇවිත් තියෙන්නේ. රතු පාට පැළවලට කැමති කට්ටියට මේක ලෝ ටේක් එකක් ඉක්මනට හදාගන්න පුළුවන්. ඊළඟට මේ පැත්තේ තියෙනවා රොටාලා රෙඩ් එක, මැක්ග්‍රෙගර් රෙඩ් එක, බැකෝබා, ලිම්නොෆිලියා, ඒ වගේම එකිනොඩෝරස් ක්වාඩිකොස්ටේටස්. ඔයාලට මේ වර්ග හතරම රුපියල් 80කට ගන්න පුළුවන්. ඒ වගේම ක්වාඩිකොස්ටේටස් බංච් එකක් ගන්න පුළුවන් රුපියල් 100කට. ඊළඟට ජාවා මෝස් ඇවිත් තියෙනවා. ටිකක් ලොකු පෝෂන්ස් තමයි තියෙන්නේ. ඔයාලට මේවා ගන්න පුළුවන් 850 ඉඳලා. අනුබියාස් වර්ග තියෙනවා, නානා තියෙනවා, පෙටිටි තියෙනවා. ඊළඟට කාපට් ප්ලාන්ට් ගන්න පුළුවන්. මේක ලෝටෙක් කාපට් ප්ලාන්ට් එකක්. මේක පර්ල් ලීඩ් එක. මේ කප් එකක් වෙන රුපියල් 250යි. ඊළඟට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් සැගිටාරියා තියෙනවා, ක්‍රිප්ටොන් පාවා කාපට් ප්ලාන්ට් එක තියෙනවා. මෙතන තියෙන්නේ පර්ල් ලීඩ්. මෙන්න මේ වගේ පෝෂන් එකක් තමයි 250කට දෙන්නේ. ඊළඟට මෙතන ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රොටාලා එත්‍රා එක තියෙනවා. ලුඩ්විගියා ඉන්ක්‍රිනාටා තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මේ වගේ බංච් එකක් අතු 15ක් විතර තියෙනවා බංච් එක. මේ ටැංකියේ තියෙනවා ලුඩ්විගා රිපෙන්ස් එක. මෙන්න මේ වගේ ලොකු බංච් එකක් ගන්න පුළුවන් රුපියල් 80කට. ඊළඟට මෙතන එකිනොඩෝරස් තියෙනවා, එකිනොඩෝරස් හාබිෂ්. ඊළඟට මාබල් ක්වීන් එක. මේ අපි තියෙන්නේ එකිනොඩෝරස් ක්වාඩිකොස්ටේටස්. ඊළඟට තියෙනවා එකිනොඩෝරස් ඩීප් පර්පල්. මේ ටැංක් එකේ තියෙන්නේ හයිඩ්‍රොෆීලියා ඩිෆෝමිස්. මෙන්න මේ වගේ බංච් එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට රුපියල් 80කට. මේකෙත් සාමාන්‍යයෙන් අතු 10ක් වගේ තියෙනවා. මෙතන තියෙනවා ලුඩ්විගා සුපර් රෙඩ්. මෙන්න මේ වගේ බංච් එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට රුපියල් 80කට. මෙතන තියෙන්නේ අර මං මුලින්ම ඔයගොල්ලන්ට පෙන්නපු පැළ. මං තියෙන්නේ ග්ලැන්ඩුලෝසා. මෙන්න මේ වගේ බංච් එකක් තමයි ඔයගොල්ලන්ට 80කට ගන්න පුළුවන්. ඊළඟට මේ පොලිස්පර්මා එක. මේකත් සාමාන්‍ය අතු 15ක් වගේ තියෙන බංච් එකක්. 80යි. මේක තියෙන්නේ පොගොස්ටමන් ස්ටෙලාටස් එක. මෙතන තියෙනවා ඊළඟට බැකෝබා කැරලෝටිනා. මේක රොටාලා රෙඩ් එක. ඒ වගේ ගොඩක් බංච් වලට ඔයගොල්ලන්ට අතු 15ක් 20ක් වගේ ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේ පැත්තේ තියෙනවා වලීචි. මේක නම් සාමාන්‍යයෙන් අතු 20ක් 25ක් වගේ තියෙනවා එකක. ඒකත් 80යි. ඊළඟට. මේක ලිම්නොෆිලා ඇරෝමැටිකා. ඒකත් අතු 15ක් වගේ තියෙනවා. ඒකත් 80යි. ඊළඟට මේ පැත්තේ තියෙනවා රොටාලා මැක්ලැන්ඩ්. මේ පැත්තෙන් ඔයාලට ගන්න පුළුවන් මේක රොටාලා ග්‍රීන් එක, මේක රයිනිකි. ඒක මේ වගේ බන්ච් එකක් ගන්න පුළුවන් 80කට. ඊළඟට තියෙනවා මෙතන මියුරිෆීලියම් රෙඩ් එක. ඔයාලට මේ වගේ මුල් ඇදපු බන්ච් ගන්නත් පුළුවන් ආවම. මේ තියෙන රොටාලා නන්දිනි. ඒකෙත් සාමාන්‍යයෙන් අතු 25ක් විතර තියෙනවා. මේවත් රුපියල් 80. මේ හැම බන්ච් එකක්ම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 80කට. පොඩි ටී රූට්ස් හොයන අයට පොඩි සයිස් තියෙනවා. මේ වගේ එකක් රුපියල් 200කට ගන්න පුළුවන්. මාළපේ අවට ඉන්න කෙනෙක්ට පෙබරවාරි මාසේ 11 12 දවස් දෙකේ ෂොප් එකට ඇවිල්ලා පැළ ගන්න පුළුවන්. එහෙම නැත්නම් දුර ඉන්න කෙනෙක්ට පුළුවන් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එයාලට අවශ්‍ය පැළ ඩෙලිවරි කරගන්න පුළුවන්..